පොල්ගල් රේල්වේ ස්ටේෂන් එකේ. දැන් රඹුකන් රේල්වේ ස්ටේෂන් එකේ ඉන්නේ. අපි දැන් ඉන්නේ කඩිගම රේල්වේ ස්ටේෂන් එකේ. ඊළඟ තමයි ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ ඉන්නේ. අපි දැන් ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ ඇවිල්ලා ඉන්නේ. අපි දැන් මියන් වල තෝර ගාට ඇවිල්ලා ඉන්නේ. Good morning travelers. අපි යන්නේ ඉඳලා ඉන්නේ. ඈත කාලේදී සංචාරයෙන් අද ප්‍රසිද්ධියටපත් වුණ ඉහලකොට්ටේ පිහිටලා තියෙන මියන් නැල්ල බලන්න. අපි දැන් ඉන්නේ පොල්ගල් රේල්වේ ස්ටේෂන් එකේ. දැන් වෙලාව 6:00යි. ට්‍රේන් එක තියෙනවා නම් කිව්වේ 7යි කාලට. අපි ආව උදෙන්ම පොඩි මැනික ට්‍රේන් එක තමයි යන්නේ ඉඳලා ඉන්නේ. එහෙනම් අපි ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ ගිහලා අපි වීඩියෝ එකක් දිගට රැඳී ඉන්න කියලා මතක් කරනවා. මතකද අපි YouTube channel subscribe කරන්න, Instagram follow කරන්න, Facebook page එක like එකක් දාන්න. එහෙනම් අපි ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකට ගිහලා හම්බෙමු. ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ ඉන්නේ. ට්‍රේන් එක මාරුනා මෙතනින්. මොකද පැත්තේ දාගෙන ට්‍රේන් එක. අපි ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකට ඇවිල්ලා ඉන්නේ දැන්. මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 332ක් කියලා තමයි කියන්නේ. ඔයාලට පේනවා ඇති අලගල්ල කන්ද පේනවා මෙතනින්. ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ කොළඹ පැත්තට වෙන තමයි මියන් නැල්ල බලන්න යන්න තියෙන්නේ. මේ පැත්ත. මේ පැත්තෙන් තමයි නුවරට කෑම හරිය මේ ගන්න තියනවා නම් මෙතන කඩයක් තියලා බලන්න. ඉතින් මේ කඩෙන් ඕන කෑමක් එහෙම ගන්න පුළුවන්. අපි දැන් ඉහලකොට්ටේ රේල්වේ ස්ටේෂන් එකේ ඉඳන් මියන් නැල්ල බලන්න යන ගම ඉන්නේ. ලස්සන view එකක් තියෙනවා දෙපැත්තේ. පේනවා ඇතිනේ. ලස්සන view එකක්. ඉහලකොට්ටේ ස්ටේෂන් එකේ පිටලා තියෙන්නේ දුගන්නාවයි රඹුක්කනයි රේල්වේ ස්ටේෂන් දෙක අතර.
ඔයාලට එනවා නම් බදුළු ට්‍රේන් එකෙන් එන්නත් පුළුවන්. මාතලේ ට්‍රේන් වලටත් එන්න පුළුවන්. කැන්ඩි යන ට්‍රේන් වලටත් එන්න පුළුවන්. ලස්සන view එකක් තියෙනවා. පිල්ලා තියෙන්නේ ලංකාවේ දිගින් 3 වෙනි අරම තියෙන ටනල් එක. ඔයාලට පේනවා ඇතිනේ. ඔයාලා එනවා නම් මියන් නැල්ල බලන්න යන්න තියෙන්නේ. මේ තියෙන පාර තියෙන්නේ. මේ තියෙන පාරෙන් තමයි මියල බලන්න යන්න තියෙන්නේ. දැන් මියන් නැල්ල ගාවට ඇවිල්ලා තියෙන්නේ. මියන් නැල්ලේ කතා වස්තුව කියනවා නම් සුදු අධිරාජ්‍ය විසින් මේ මියන් නැල්ල විනාශ කරලා තියෙනවා. ලංකාවේ උසම දියැල්ල විදියට සැලකෙන්න තිබේ මේ මියන් නැල්ල කියලා අපිට හිතා ගන්න පුළුවන්. ඒ තරමට උසයි මේ මියන් නැල්ල කියන එක. සුදු අධිරාජ්‍ය විසින් මේ ටනල් එක හදන්න කලින් මියන් නැල්ලේ ඇල්ල හරහා තමයි ගිහින් තියෙන්නේ ට්‍රේල් පාර. මේ ටනල් එක හදන්න හේතු වුණේ ට්‍රේල් පාර මේක ගියේ හින්දා ට්‍රේන් එක මේකේ මේ ප්‍රපාතයෙන් මේ තියෙන ප්‍රපාතයෙන් පහළට වැටලා තියෙනවා. ඒ ප්‍රමාතයෙන් වැටුණු හින්දා තමයි මේ ටනල් එක හදලා තියෙන්නේ. මේ ටනල් එක ඇතුලෙන් ගිහින් මේ කුහර ගාවට එන්න කියලා හදන්නේ. අපි එනම් ටනල් එක ඇතුලට ගිහලා හම්බෙමු.
වීඩියෝ අන්තිම හරියට අවිල්ලා ඉන්නේ. විශේෂයෙන් කියන්න ඕනේ වීඩියෝත් එක දිගටම රැඳී හිටියට ගොඩක් ස්තුතියි ඔයාලට. මතකතුව අපේ Facebook page එක like එකක් දාන්න. Instagram follow කරන්න. මතකතුව YouTube channel subscribe කරන්න. අනිවාර්යයෙන්ම travelers share කරන්න. අනිත් වීඩියෝ බලන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් තවත් travel video එකකින් ලබන සතියේ හමු වෙමු. Goodbye.